ලකී ස්කූප් දෙකක ඕඩර් එකක් දාන හැමෝටමත් ෆ්‍රී ගිෆ්ට් එකක් දෙන්න ඕනේ කියලා මම හිතුවා. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේ තියෙන්නේ ගොඩාක් ආදරය කරන ගර්ල්ට එයාගේ බෝයිගෙන් හම්බෙන ගිෆ්ට් එකක්. හැබැයි ගෙදරට හොරෙන් තමයි මේ ගිෆ්ට් එක දෙන්න ඕනේ කියලා කිව්වේ. එයා තාම ඉස්කෝලේ යනවා කියලා කිව්වා. බලමු මොනවද ඇඩ් වෙන අයිටම් කියලා. බර්ත්ඩේ ගිෆ්ට් එකක් විදිහට දෙන්න තමයි මේ ස්කූප් දෙකක ඕඩර් එක අපිට දීලා තියෙන්නේ. මේ ගර්ල් හැමදාම අපේ වීඩියෝස් බලනවා කිව්වා. ඒ නිසා තමයි අපිටම මේ ඕඩර් එක දුන්නා කියලා කිව්වේ. මුලින්ම තිබුණ ඇඩ් වෙලා නේල් පොලිෂ් දෙකක්. ඉතින් මම ඒකට නේල් පොලිෂ් එකයි අයිබ්‍රෝ පෙන්සිල් එකයි ඇඩ් කරලා දුන්නා. ඊළඟට ලිප්ස්ටික් එකක් තියෙනවා. මේ ගර්ල් පර්පල් කලර් එකට තමා ගොඩක් කැමතියි කියලා කිව්වේ. ඊළඟට ඉයරින්ග්ස් දෙකක් තියෙනවා. ඒක පර්පල් කලර් එකෙන් තිබ්බේ නැති නිසා ඔන්න මම පින්ක් කලර් එකෙන් එකතු කරලා දුන්නා. ඊළඟට ස්මෝල් හෙයා ක්ලිප් එකක් තියෙනවා. ඒකටත් පින්ක් කලර් එකෙන් අරලිය ක්ලිප් එකක් ඇඩ් කරා. කෝම්බ් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒකත් පර්පල් තිබුණේ නැහැ. ඒ නිසා මම බ්ලූ කලර් එකෙන් ඇඩ් කළා. ඊළඟට ඔන්න හෑන්ඩ් ක්‍රීම් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට රින්ග් එකයි නෙක්ලස් එකයි ඇඩ් වෙලා තියෙනවා. මම ඒක චේන්ජ් කරා. ඒ වෙනුවට රින්ග්, නෙක්ලස්, ඉයරින්ග්ස් මේ තුනම එකට තියෙන මේ කාඩ් එක ඇඩ් කරලා දුන්නා. ඊට පස්සේ ඔන්න බ්ලෙන්ඩින් ස්පොන්ජ් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට ස්ලීපින් මාස්ක් එකකුත් තියෙනවා. විටමින් C ෆ්ලේවර්ස් එකෙන් තමා මම ඒක ඇඩ් කරලා දුන්නේ. මේක දෙපාරක් තුන් පාරක් විතර යූස් කරන්න පුළුවන්. මස්කාරා බ්‍රෂ් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. නේල් ෆයිල් ස්ටික් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. නේල් පොලිෂ් එකකුත් ඔයාට කලින් ඇඩ් වෙලා තිබුණා. ඔන්න නේල් පොලිෂ් රිමූවර් එකත් ඔයාට ඒත් එක්කම ඇඩ් වෙලා තියෙනවා. තාම ඉස්කෝලේ යන ගර්ල් කෙනෙක් කියලා කිව්වා. ඉතින් ඔන්න පෙන් එකක් ඇඩ් වෙලා තිබුණා. මම ඒ නිසා ඒකත් ඒ විදිහටම ඇඩ් කරලා දුන්නා. ඔන්න ඊළඟට ලාජ් සයිස් හෙයා ක්ලිප් එකකුත් තියෙනවා. ඊළඟට පොපි ස්ක්‍රන්චි එකක් ඇඩ් වෙලා තියෙනවා. නේල් කටර් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට පර්ෆියුම් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට ස්ක්‍රන්චි දෙකක් ඇඩ් වෙලා තියෙනවා. කැමතිම පාට කියලා කිව්වේ දම් පාට. ඒ නිසා දම් පාටිනුයි රෝස පාටිනුයි මැච් වෙන විදිහට මම ස්ක්‍රන්චි ඇඩ් කළා. අවසානයට මිනි ක්ලිප් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒකත් පින්ක් කලර් එකෙන් අරලිය ක්ලිප් එකක් එකතු කරා. ස්මෝල් අරලිය ක්ලිප් එකක්. ඔයාලා මේ බැලුවේ ලකී ස්කූප් දෙකක් රෙඩි වෙන විදිහනේ මම කිව්වා ෆ්‍රී ගිෆ්ට් එකක් හම්බ වෙනවා කියලා. ඉතින් මේ තමයි ෆ්‍රී ගිෆ්ට් එක. නේල් සෙට් එකක් තමයි ගිෆ්ට් එකක් විදිහට හම්බුනේ. ඔය විදිහට තමයි මේ බෝයි ආදරය කරන එයාගේ ගර්ල්ට දෙන බර්ත්ඩේ ගිෆ්ට් එක රෙඩි වුණේ..